හයි මොබයිල් ගේමර්ස්, ඉතින් ඔයගොල්ලෝ අද සෙට් වෙලා ඉන්නේ ගේමින් ෆිනික්ස් ගේ අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එක මොකද්ද කියලා කියනවා නම් ඔයගොල්ලෝ දැනටමත් දන්නා අලුතෙන් ඇවිල්ලා තියෙන Evo ගන් සෙට් එකත් එක්ක ඇවිල්ලා තියෙන Evo token කියලා එකක්. ඉතින් මේ Evo token කියන්නේ මොකද්ද? මේ ටෝකන් එකෙන් වෙන්නේ මොකද්ද? මේ ටෝකන් ගන්නෙ කොහොමද? අන්න ඒ වගේ දේවල් ටිකක් තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් අපි දැන් අද වීඩියෝ එකට. හරි බං, ඉතින් මෙන්න තියෙන අලුතෙන් ආපු Evo wallet එක ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන මේ විදිහට තියෙන Evo token එකක්. මේ එකෙන් අපිට Evo coin exchange කරන්න පුළුවන් කියලා තියෙනවා. මේ Evo token එක ගන්න කොහොමද කියලා තමයි දන්නේ නැත්තේ. ඒ වගේම ගරින් අපිට ලොකු අවාසියක් කරලා තියෙනවා. ඒ ගැන ඉස්සරහට කතා කරමු. මේ Evo token එක ගන්න කොහොමද කියලා කියනවා නම් ඔයගොල්ලන් මතකද කලින් Evo ගන්න එකක් අපිට තියෙන Evo ගන්න එකක් වැදුනොත් එහෙම හම්බ එක්ස්චේන්ජ් ඒ කියන්නේ Evo ගන්න එක ලෙවල් අප් කරන ටෝකන් 150ක් හම්බෙන්නේ. ඒක හම්බෙන්නේ නෑ. දැන් Evo token එක තමයි කෙලින්ම හම්බෙන්නේ. ඒකට අපිට මේ ටෝකන් පහක් එකතු කරලා වෙලා තව Evo ගන්න එකක් ගන්න පුළුවන්. ඒක සමහර කට්ටියට වාසියක් වුණාට අපිට Evo ගන්න ලෙවල් අප් කරන කෑලි 150ක් හම්බෙන්නේ. ඒ වෙනුවට අපිට අර පහක්ම දීලා තමයි මේ මෙන්න මේ ටෝකන් ගන්න පුළුවන්. ඉතින් ඒක අපිට පොඩි අවාසියකුත් තියෙනවා. ඒ වගේම පොඩි වාසියකුත් තියෙනවා. මොකද කියනවා නම් අපිට කැමති Evo ගන්න එකක් එක්ස්චේන්ජ් කරලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ලක් එක ඇත්තේ නැත්තම් ඔයගොල්ලන්ට ඕනි ගන්න එක වදින්නේ නැත්තම් මේ වගේ ට්‍රික් ඒ කියන්නේ මේ වගේ දේවල් වලින් ගන්න පුළුවන්. මේ එක්ස්චේන්ජ් ටෝකන් හම්බෙන්නේ ඉතින් එවෝ ගන් එකක් අපි ස්පින් කරලා වෙලා එවෝ ගන් එකක් වැදුනාට පස්සේ ඒ එවෝ ගන් එකම ආයි සැරයක් වැදුනොත් එහෙම අපිට කලින් වගේ එවෝ ගන් ලෙවල් අප් කරන ටෝකන් නෙමෙයි හම්බෙන්නේ. මෙන්න මේ එවෝ ටෝකන් කියන එක තමයි හම්බෙන්නේ. මේ වගේ දේවල් ටිකක් තමයි ඉතින් කියන්න දෙන්න තියෙන්නේ. පේනවනේ ඉතින් මෙන්න මේ වගේ තමයි මේ සැරේ එවෝ වොලට් එකත්. එහෙනම් ඉතින් අද වීඩියෝ එකත් ඉවර වෙන්න යන්නේ. ඉතින් ඔයගොල්ලොත් අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා සෙට් වෙන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේ වගේ වීඩියෝ දාපු ගමන් බලන්න බෙල් අයිකන් එකත් ඕල් සෙට් වෙන්න කියලා මතක් කරනවා. එහෙනම් කොල්ලෝ අපි අදට ගිහින් එන්න.